ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගොඩාක් කල් ඉඳන් ඔයගොල්ලෝ ඉල්ලීමක් කරනවා මගේ අන්ඩර්ස්කර්ට් එක කරන හැටි කියලා දෙන්න කියලා සයිස් කරන හැටි. මම හිතුවා දිග සාය කියන්නේ සාරි ස්කර්ට් එකයි කොට ස්කර්ට් එකයි දෙකම කියලා දෙන්න සයිස් 6කින්. ඉතින් මේක ගොඩාක් ලේසි ඕනම කෙනෙකුට මහ ගන්න පුළුවන් ව්‍යාපාරික අවස්ථාවක් උදා කර ගන්නත් පුළුවන්. ගොඩාක් ලාභ ලබන්න පුළුවන් බිස්නස් එකක් කරනවා නම්. ඉතින් බලමු අපි මේක කොහොමද පිළිවෙලට කරගන්නේ කියලා. අද මේ ස්කර්ට් එක කරන්න මම පාවිච්චි කරනවා පොප්ලින් රෙද්ද. සාමාන්‍ය මේ පොප්ලින් රෙද්ද 36 පළලෙන් ගන්න පුළුවන් 45 පළලෙන් ගන්න පුළුවන්. කියන්නේ ඕනම පාටකින් 45 පළල තියෙනවා 36 පළලක් තියෙනවා. ඉතින් 45 පළල ගන්නවා නම් ඇත්තටම ගොඩක් වටිනවා. මොකද අපි ස්කර්ට් එක කපනකොට ඒක පිරිමහල කපා ගන්න පුළුවන්. ඒත් එක මම මේකට අඟලේ රේන්දයක් පාවිච්චි කරන්න කියලා හිතුවා. ඒකම පොඩි බේබි ඉලාස්ටික් එකක් පාවිච්චි කරන්න කියලා හිතුවා. බලමු මම ඔයගලන්ට සයිස් ටික දාන්නම්. මේක මම අද දැන් කරන්න යන්නේ 3XL කියන සයිස් එකේ අන්ඩර්ස්කර්ට් එකක්. බලමු අපි ඒක කරන්නේ කොහොමද කියලා. බලන්න මේ රෙද්ද සමහර ස්කර්ට් තියෙනවා වෙළඳ පොලේ හරස් අතර කපපු ඒවාත් තියෙනවා. නමුත් ගොඩක් හොඳයි මේක අපි වෙනදා වගේම දිග අතර කපන්න. එතකොට අපි කාටවත් හොඳයි මේක නැත්තම් පාවිච්චි කරන්න ගියාම මේක අමාරුයි කැතට පේනවා. ඒ නිසා දිග අතර මෙහෙම කපන්න. දැන් මේකේ 3XL එකේ සම්පූර්ණ මේ පළල එන්නේ ස්කර්ට් එකේ 48ක්. ඒ කියන්නේ පළල පැතර 48ක් එන්න ඕනේ. උස මැහුම් වාසිත් එක්ක මේ ඔක්කොම මම මැහුම් වාසිත් එක්කමයි මේ කියන්නේ. මැහුම් වාසි 24මාරක්. ඉතින් මම මෙතන ඉඳන් අඟල් 24මාරක් ගන්නවා. ඔයගලන්ට මේක පොඩ්ඩක් කොට කරගන්නත් පුළුවන්. නමුත් 24මාර තමයි මේකේ හරි සයිස් එක වෙන්නේ. අපි 24මාරක් උස ලකුණු කරලා මේ කොටස මෙහෙම කපලා ඉස්සලම වෙන් කරගන්නවා. ඊට පස්සේ මම මුලින් කපපු කොටස මෙහෙමම තියලා නැවත අපි මෙතන ඒ ගානටම තව කොටසක් කපා ගන්න. දැන් මේ 3XL සයිස් එකේ පළල සම්පූර්ණ පළල එන්නේ 48ක්. එතකොට අපිට මේකේ තියෙන්නේ සම්පූර්ණ 36 පළල එක මම ගත්තේ රෙද්ද 36ක් නේ පළල තියෙන්නේ. ඊට පස්සේ අපි මේ ඉතුරු කොටසේ මම කොටස් දෙකක් කැපුවා. ඒකෙන් ඔයගොල්ලෝ බලන්න මෙතන මෙන්න මෙහෙම නැම්ම පැත්තේ ඉඳන් නෙමෙයි අනිත් පැත්තේ ඉඳන් අඟල් 13ක් මෙහාට ලකුණු කරන්න. අඟල් 13ක්. අඟල් 13ක් ගත්තේ මම මෙහුම් වාසි වලටත් එක්ක අඟල් 13ක් ලකුණු කරලා මේ විදිහට රේඛාවක් අදින්න. ඉතින් අපි ව්‍යාපාරයක් විදිහට කරන නම් හැමතිස්සෙම රෙදි පිරිමහ ගන්න බලන්න ඕනේ. එතකොට අපි මේ කොටස මෙතන ලයින් එක දිගේ කපනවා. එතකොට ස්කර්ට් දෙකකට මේ කොටස පාවිච්චි කරන්න පුළුවන්. කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තව කොටසක් අපිට ඉතුරු වෙනවා. ඔයාලට පේනවා. බලන්න. තව කොටසක් අපිට මෙතන ඉතුරු වෙනවා. එතකොට අපිට ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. තව ස්කර්ට් එකක් කියන්නේ මේ සයිස්ම නැතුව තව වෙන සයිස් එකක ස්කර්ට් එකක් කරනකොට මේ කොටස පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක මහ ගන්න බලන්න. එතකොට මේ වගේ කොටස් දෙකක් තියෙනවා. එකෙන් එක කොටසක් තමයි අපිට උවමනා වෙන්නේ. එක ස්කර්ට් එකකට නම් එක කොටසක් මේ කොටසයි. ඊට පස්සේ අපි කපාගත්ත මේ කොටසයි තමයි ඕන වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් 36 පළල යාර දෙකකින් ස්කර්ට් දෙකක් මහ ගන්න පුළුවන්. 36 පළල. ඉතින් බලමු අපි මේක දැන් මහ ගන්න කොහොමද කියලා. මේක විශේෂයෙන්ම කියන්න ඕනේ මේකට ඕලොක් මැෂින් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය මැෂින් එකෙන් අපේ ගෙදර තියෙන සාමාන්‍ය මැෂින් එකකින් මේක
මහ ගන්න පුළුවන්. ඒත් එකම වෙළඳ පළට දානකොටත් ඕලොක් කරේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මම ඒක ඕලොක් කරන්නේ නැතුව මහන විදිහ පිළිවෙලට මහන විදිහ කොහොමද කියලා මහනකොට කියලා දෙන්නම්. බලන්න මෙන්න මේ කොටස දැන් අපි කපාගත්ත පොඩි කොටසයි ලොකු කොටසයි තියලා දිගාතට අඟල් කාලක් හිටින්න මහගෙන යනවා. කියන්නේ හොඳ පැත්තෙන් තමයි මේක මහන්නේ. එහෙනම් අපි මහගෙන යනවා. ඒ ෆුට් සයිස් හිටින්න මහගෙන ගියා නම් හරියි. දෙක තමයි අපි මෙහෙම තියලා හොඳ පැත්තෙන් තමයි මම බැලුවේ. ඊට පස්සේ නැවත මේක කන පිට පැත්ත හරවලා අඟල් කාලට හිටින්න පල්ලෙහාට මහන්න. එතකොට මේ මැහුම් වාසි දෙක එක ගානට ගන්න. දැන් තමයි මම කන පිට පැත්තෙන් මේක මුට්ටු කරගෙන යන්නේ. මුට්ටු කරා. දැන් හොඳ පැත්ත බලන්න මෙන්න මේ විදිහට තියෙන හොඳ පැත්ත. එතකොට මේක ඔලොක් මැෂින් එකක් නැතුණාට කමක් නැහැ. ස්කර්ට් බිස්නස් එක ඕන කෙනෙකුට කරන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තේ තියෙන දැන් අපිට බලවාටි දෙකක් තමයි ඉතුරු වෙලා. ඔයාලට පේන්නේ නැති බලවාටි දෙක. බලවාටි දෙකකට ඔලොක් කරන්නේ නැතුවත් කමක් නැහැ. මෙහෙම අපි අඟල් භාගයක් හිටින්න පහළට මහගෙන යනවා. එතකොට මේක මම මුට්ටු කරන්නේ බලවාට දෙක මුට්ටු කරන්නේ කන පිට පැත්තේ. රේන්දය අල්ලන හැටි බලන්න. දැන් මේක ඔයාලට මේට වැඩි ලොකු පළල රේන්දයක් ගන්නත් පුළුවන්. මම අඟලේ රේන්දයක් තමයි ගත්තේ. මෙහෙම තියන්න. මේ ස්කර්ට් එකේ හොඳ පැත්ත මේක රේන්දේ හොඳ පැත්ත. හොඳ පැත්ත දෙක ඇතුළට හිටින්න තියලා මේ විදිහට මෙහෙමක් ගහනවා අඟල් කාලට හිටින්න. ෆුට් සයිස් හිටින්න ගහුවත් කමක් නැහැ. කාලට හිටින්න ගහුවත් කමක් නැහැ. ඒක ගන්නට තියලා වටේට මේක මේ විදිහට මේකම ගන්නට හිටින්න මහගෙන යනවා. දැන් මේක මම මහන්න පටන් ගත්ත තැන මෙහෙම තියලා මෙතනින් කපන්න. නැවත අපි මේක මෙන්න මේ විදිහට තියලා බලන්න. නේ මම මෙහෙම තියන්නේ මේ විදිහට තියෙන. දැන් මේක යටට නමලා මෙතන දිගටම අවුට්ලයින් එකක් ගහගෙන යන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට දිගටම අවුට්ලයින් එකක් ගහගෙන යන්න තියෙනවා. මේ රේන්දේ මුට්ටු කරපු තැනට මේක මැහුමක් ගැහුවේ නැතත් කමක් නැහැ. මැහුමක් ගහනවා නම් වඩා හොඳයි. මේ විදිහට තියෙන පේනවා එතකොට මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි ඉලාස්ටික් එක දාන්න අපි උඩ කොටසට පොඩි වාතියක් නහගෙන යනවා. බලන්න මේකත් කරන්න හැටි. අකල් කාලක් ඇතුළට නමලා
අඟල් භාගයට වඩා ටිකක් අඩු ගත්තත් කමක් නැහැ. පොඩි ඉලාස්ටික් එකක් දාන්න නිසා භාගයක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මෙතන අපි ඉලාස්ටික් එක පාස් කරගන්න පොඩි ඉඩක් තියලා මේක අපි ඉලාස්ටික් එක කපාගෙනදී බලන්න මේ ස්කර්ට් එකේ පළල මේ විදිහට තියෙන්නේ අඟල් 23ක් තියෙනවා 23ට වැඩිය තව අඟල් 4ක් විතර වැඩිපුර ගන්න. ඒ කියන්නේ 23යි අඟල් 4ක් වැඩිපුර ගන්න. ඊපස්සේ අපි මෙන්න මේ දෙක මෙහෙම තියලා කොහොමද දාගන්න ගැටත් ගහනවා. ගැට ගහනට වැඩිය හොඳයි මේක මේ විදිහට පොට්ටක් ගන්න. ඉලාස්ටික් එක දාගත්තට පස්සේ අපි මෙතන ඉලාස්ටික් එක දාන්න පටන් ගත්ත තැනට පොඩි මහන්න නැතුව මම හිස්ව තිබ්බා ඒ ටික නැවත මේ විදිහට මහගන්න. මේ විදිහට තමයි තියෙන්නේ අන්ඩර්ස්කර්ට් එක මහපු. ඉතින් ඔයාලට මම මේකේ සයිස් ටික දාපුවම හැම සයිස් එකකින්ම කරගන්න පුළුවන්. ඒත් එකද මේකේ යාර දෙකකින් 3XL ස්කර්ට් දෙකක් මහ ගන්න පුළුවන්. මහලා තව මේ වගේ රෙදි කොටසක් අපිට ඉතුරු වෙනවා. ඒක තව ස්කර්ට් එකකට පාවිච්චි කරන්න පුළුවන්. බලන්න උත්සාහ කරලා ඔයගලන්ට මේක ව්‍යාපාරයක් විදිහට කරගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා. ඉතින් අද මම කියලා දුන්න වීඩියෝ එක බලලා පුළුවන් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න මේ ව්‍යාපාරික අවස්ථාව කොහොමද කරගන්න කියලා. ඒත් එක්කම අද පාඩමේ ගැටලු තියෙනවා මට කෝල් කරන්න. ඔයාලගේ අදහස් මේ වීඩියෝ එක සම්බන්ධව කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකදී මොනවද කරන්න ඕනි කියලා මගේ WhatsApp එකට එවන්න. WhatsApp නම්බර එක 077477200. ඒක මගේ මහුම් පාඨමාලා සඳහා කෝල් කරනවා නම් ඒත් 077473900ට කෝල් කරන්න. විස්තර දැනගන්න පුළුවන්. හවස 6න් පස්සේ කෝල් කරන්න කියලා මම කාර්නික වීඩියෝවක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වෙනම පාඩමකින් අපි හමු වෙමු. ආයිබෝවන්.